මේ ක්ලාස් එකේ ඉන්න කීප දෙනෙක් මට කිව්වා සහ n භාවිත කරන අවස්ථා සහ භාවිත නොකරන අවස්ථා සම්බන්ධයෙන් ක්ලාස් එකේදී පොඩ්ඩක් කියලා දෙන්න කියලා. ඉතින් මම විනාඩි කීපයක් අරගෙන සහ n භාවිත කරන අවස්ථා සහ භාවිත නොකරන අවස්ථා සම්බන්ධයෙන් ඔයාලට කියලා දෙන්න මේ සූදානම් වන්නේ. හොඳට මතක තියාගන්න අපි සහ n භාවිත කරන්නේ countable nouns සමග. countable කියන්නේ ගණන් කළ හැකි කියන එක. nouns කියන්නේ නාමපද. countable nouns නොයසේනම් ගණන් කළ හැකි නාමපද සමගයි අපේ සහ n භාවිත කරන්නේ. දැන් මගේ මේ දකුණු පැත්තේ මම බෝඩ් එකේ ලියලා තියෙනවා nouns ටික. මේ nouns ටික countable nouns ටිකක්. ඒ කියන්නේ ගණන් කරන්න පුළුවන් nouns ටිකක් මේ නේද? දැන් dog කියන්නේ බල්ලා බල්ලෝ ගණන් කරන්න පුළුවන් නේ අපිට නේ. 1 2 3 කියලා අපිට ගණන් කරන්න පුළුවන් නේද? 3 dogs 5 dogs අපිට එහෙම කියන්න පුළුවන්. කාරුත් අපිට ගණන් කරන්න පුළුවන් නේ 10 cars නේද? 25 cars අපිට එහෙම කියන්න පුළුවන්. ගණන් කළ හැකි නාමපද සමග අපි සහ n භාවිත කරනවා. මතක තියාගන්න සරලව එකක් කියනකොට නැත්තම් මෙහෙම හිතන්නකෝ අල් කයන්න ගන්න තමයි අපි භාවිත කරන්න කියලා. උදාහරණයක් විදිහට දැන් මේ ඉන්නේ බල්ලෙක්. This is a dog. මේ ඉන්නේ බල්ලෙක්. අල් කයන්න ගන්න තමයි දැම්මේ කියලා සරලව ඔයා මතක තියාගන්න. අර ඉන්නේ අලියෙක්. අර ඉන්නේ අලියෙක්. That is an elephant. that කියනවා අර කියන්න. අර ඉන්නේ අලියෙක්. That is an elephant. අලියෙක් කියනකොට අපි අල් කයන්න ගන්න n භාවිත කරනවා එතනදී. අමුතුවෙන් කියන්න දෙයක් නැහැනේ ඔයා දන්නවනේ. ඊ අකුරේ එතන තියෙන්නේ vowel sound එකක්. elephant කියනකොට ඒ කියන්නේ vowel sound එකක් නිසායි n භාවිත කරේ. මම බෝඩ් එකේ countable nouns ටිකක් ලියලා තියෙනවානේ. ඒවට මම සහ n දාලා තියෙනවා. දැන් දැමීම සම්බන්ධයෙන් නම් ඔබට ගැටලුවක් නැහැ. a dog, a car, a doctor වෛද්‍යවරයෙක්. හැබැයි සමහර n දැමීමේදී ඔබට පොඩක් confuse වෙලා ඇති, අවුල් වෙලා ඇති. ගැටලුවක් කරගන්න එපා. ඒ ගැටලුව මම ලිහලා දෙන්නම්. දැන් බලන්න ඊගාව එක. එතන an elephant ඒකත් ගැටලුවක් නැහැ. ඊගාව වචනය අව කියන්නේ පැය. පැයක් කියනකොට අපි hour නෙවෙයි කියන්නේ. an hour. ඇයි එතෙන්ට n ගත්තේ? දැන් h අකුර silent මෙතනදී. h අකුර ශබ්ද වෙන්නේ නැහැ. hour කියනකොට කියන්නේ vowel sound එකක්. ඔබට මම කලිනුත් කීවා vowel අකුරට නෙවෙයි n දාන්නේ. vowel sound එකට තමයි n අපි භාවිත කරන්නේ. දැන් hour කියනකොට කියන්නේ vowel sound එකක්. අන්න ඒ නිසා එතනදී n hour යනුවෙන් අපි භාවිත කරන්නේ. පැයක් n hour. දැන් ඊගාව එක බලන්නකෝ. මොකක්ද ඊගාව එක? university. දැන් ඔයාගේ හිත කියනවා ඇති මෙතන සර්ට වැරදිලා. u කියනකොට vowel අකුරක් නේ තියෙන්නේ. vowel අකුර උනාට u අකුරේ u කියලා vowel sound එකක් නැහැ. vowel sound එකක් නැහැ. අන්න ඒ නිසායි university කියනකොට a university කියන්නේ විශ්වවිද්‍යාලයක් a university. මේ වගේමනේ uniform කියනකොටත් නේද? uniform a uniform. a භාවිත කරන්නේ n භාවිත කරන්නේ නැහැ. බලන්නකෝ ඊගාව වචනය. umbrella කුඩය. කුඩයක් කියනකොට අපි n භාවිත කරන්නේ මෙතනදී. ඇයි? u අකුරේ කියලා vowel sound එකක් තියෙනවා. ඒ නිසායි n umbrella යනුවෙන් භාවිත කරන්නේ. ඔබ එක ගැටලුවක් කරගන්න එපා. මම ඉදිරියේදී ඔබට වෙනම පාඩමක් වශයෙන් and ලස්සනට කියලා දෙනවා. හොඳයි. එතකොට ඔන්න ඔබ සරලව මතක තියාගන්න countable nouns සමග නොයසේනම් ගණන් කළ හැකි නාමපද සමග තමයි අපි සහ n භාවිත කරන්නේ. එතකොට ගණන් කළ නොහැකි නාමපද එක්ක අපි
සහ n භාවිත කරන්නේ නැහැ. ඒ කියන්නේ මම මේ වම් පැත්තේ ලියලා තියෙන්නේ. මෙන්න මේ වචනවලට අපි කියනවා uncountable nouns කියලා. ඒ කියන්නේ ගණන් කළ නොහැකි නාමපද. මොනවද? water, love, hair, knowledge, anger, milk, sugar මේවා අපි ගණන් කරන්නේ නැහනේ. මේවා අපිට ගණන් කරන්නත් බෑ. මේවට අපි කියනවා uncountable nouns කියලා. මේවට කිසි විටකවත් ඔබ සහ n දාන්න එපා. n දාන්නේ නැහැ. දැන් water අපි ගණන් කරන්න බෑනේ. water අපිට ගණන් කරන්න බෑනේ. වතුර අපිට ගණන් කරන්න බෑනේ. නේද? දැන් I drank 5 waters. අපි එහෙම කියනවද? මම වතුර 5ක් බීවා. වතුර අපිට 1යි 2යි 3යි කියලා ගණන් කරන්න බෑනේ. නේද? ඒ නිසා අපි water නොයසේන වතුර සලකන්නේ uncountable noun එකක් වශයෙන්. ඊගාව එක බලන්න love ආදරය. ආදරය අපිට ගණන් කරන්න පුළුවන්. බෑනේ. දැන් I love you කියන්න පුළුවන්. මම ඔයාට ආදරේ. අපි කියන්නේ නේ I have 10 loves for you කියලා. මම ඔයාට 10ක් ආදරේ. මම ඔයාට 25ක් ආදරේ. අපි එහෙම කියනවද? ආදරේ ගණන් කරලා කියනවද? 1යි 2යි 3යි 4යි කියලා? නෑ. අපි ආදරය වගේ දේවලුත් ගණන් කරන්නේ නැහැ. ඒ නිසා භාවිත කරන්නේ නැහැ ඒ වගේ අවස්ථාවලදී. විශේෂයෙන් මතක තියාගන්න ඊගාව එක. ගොඩක් අය වරද්දනවා. කොණ්ඩේට අපි කියන්නේ hairනේ. hair. දැන් මගේ අම්මට දිග කොණ්ඩයක් තියෙනවා. කොහොමද කියන්නේ? ගොඩක් අය කියන්නේ my mother has a long hair කියලා. එතනදී කිසි විටකවත් දාන්නේ නැහැ අපි. ඇයි? කොණ්ඩේ ගණන් කරන්න බෑ. කොණ්ඩේ ගණන් කරන්නේ. ඒ නිසා my mother has long hair දාන්න එපා. හොඳින් මතක තියාගන්න. එතනදී ඔබ දාන්න එපා. දාන්නේ නැහැ. my mother has long hair. කුමාරි has long hair. I have long hair. මට දිග කොණ්ඩයක් තියෙනවා. I have long hair. දැන් ඔබ කියයි සර් එතන අල් කයන්න එනවනේ. කොණ්ඩයක් කියනකොට අල් කයන්න එනවනේ. අල් කයන්න ගන්න දාන්න ඕනනේ කියලා ඔබ කියයි. නෑ. එතනදී අල් කයන්න එනවා තමා. නමුත් දාන්නේ නෑ. ඒක ඔබ හොඳට මතක තියාගන්න. ඒක ඔබ හොඳට මතක තියාගන්න. හැබැයි මේ අහන්නකො මේ දාන අවස්ථාවකුත් තියෙනවා. heya කියලා කියන්නත් පුළුවන් මෙන්න මේ වගේ අවස්ථාවකදී. දැන් ඔබ heya කීවොත් එහෙම ඒකේ තේරුම තනි එක කෙස් ගහක් කියන එක. දැන් උදාහරණයක් ගත්තොත් එහෙම I found a hair in my soup. මගේ සුප් එකේ කෙස් ගහක් තිබුණා වගේ අදහසක්. I found a hair in my soup. මගේ සුප් එකේ තිබිලා කෙස් ගහක් සොයාගත්තා නැත්නම් කෙස් ගහක් තිබුණා. එතකොට කෙස් ගහක් කියන්න අපි එතනදී භාවිත කරනවා. හරි. එහෙම නැතුව මගේ අම්මට දිග කොණ්ඩයක් තියෙනවා. ඇයට දිග කොණ්ඩයක් තියෙනවා කියනකොට අපි heya භාවිත කරන්නේ නැහැ. ඒකත් ඔබ හොඳින් මතක තියාගන්න. right. තව එකක් ගත්තොත් knowledge දැනුම. මෙන්න මෙතනත් ගොඩක් අය වරද්දා ගන්නවා. දැන් මට හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙනවා කියනකොට I have a good English knowledge කියන්න එපා ඔබ. එතනදී කිසි විටකවත් අපි භාවිත කරන්නේ නැහැ. දැනුම අපිට ගණන් කරන්න බෑනේ. 1යි 2යි 3යි කියලානේ. නේද? අරයට දැනුම තියෙනවා, කුමාරට දැනුම තියෙනවා 45. නිර්මලාට දැනුම තියෙන්නේ 22යි. අපි දැනුම 1යි 2යි 3යි කියලා ගණන් කරනවද? අපිට එහෙම ගණන් කරලා කියන්න පුළුවන්ද දැනුම මෙයාට මෙච්චරක් දැනුම තියෙනවා, මෙයාට මෙච්චරක් දැනුම තියෙනවා කියලා අපි 1යි 2යි 3යි කියලා දැනුම ගණන් කරන්නේ නැහැනේ නේ. ඒ නිසා අපි භාවිත කරන්නේ නැහැ. අපි භාවිත කරන්නේ නැහැ. ඔබ මතක තියාගන්න මට හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙනවා කියනකොට I have good knowledge of English යනුවෙන් භාවිත කරන්න. මට හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙනවා. I have good knowledge of English. I have good knowledge of English. මට හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙනවා. අන්න ඒ ආකාරයට භාවිත කරන්න ඔබ මතක තියාගන්න. එතනදිත් අපි භාවිත කරන්නේ නැහැ. ඒ වගේම ඔබ මෙන්න මේ දේත් මතක තියාගන්න පුද්ගලයෙක්ගේ නමක් එක්ක අපි භාවිත කරන්නේ නැහැ. නිමල්,
කමල් බණ්ඩාර එහෙම අපි භාවිත කරන්නේ නැහැ. තවත් එකම එක දෙයක් මතක තියාගන්න. නාම විශේෂණ පදයක් තනිව භාවිත කරනකොටත් අපි භාවිත කරන්නේ නැහැ. දැන් උදාහරණයක් ගත්තොත් she is beautiful. ඇය ලස්සනයි. beautiful කියන්නේ නාම විශේෂණ පදයක්. නාම විශේෂණ පදය තනිව භාවිත කරනකොට අපි ගන්නෙ නැහැ. she is a beautiful කියන්නේ නැහැ. she is beautiful. ඇය ලස්සන ගැහැණු ළමයෙක් කියනකොට අපි භාවිත කරනවා. she is a beautiful girl. ඇය ලස්සන ගැහැණු ළමයෙක්. ඒකත් ඔබ මතක තියාගන්න. දැන් ඔබට මතකයි නේද? ක්ලියර් නේද? ගණන් කළ හැකි නාමපද සමග නොයසේනම් මෙන්න මේ වගේ countable nouns සමග අපි සහ n භාවිත කරනවා. සරලවම අල් කයන්න ගන්න අපි n භාවිත කරනු ලබනවා. I have a computer. මට පරිගණකයක් තියෙනවා. She has a beautiful house. ඇයට ලස්සන ගෙයක් තියෙනවා. අන්න ඒ විදිහට අල් කයන්න ගන්න අපි භාවිත කරනවා. එතකොට uncountable nouns සමග මෙන්න මේ වගේ මොනවද? water, love, hair මේ වගේ uncountable nouns එක්ක අපි කිසි විටකවත් ගන්නෙ නැහැ. ඒක මතක තියාගන්න. මම ඉදිරියේදී ඔබට and the නිවැරදිව භාවිත කරන ආකාරය තවත් සංකීර්ණව ලස්සනට කියලා දෙනවා. දැනට මේ ඇති මම හිතනවා පොඩි අදහසක් ගන්න ඇති කියලා and භාවිත කිරීම සම්බන්ධයෙන්.